අයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ සියලුම දෙනා ටෙක් එම්බ්‍රෝ YouTube channel එකට. YouTube channel එකෙන් තවත් වීඩියෝ එකක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. අද මම ගෙනාවා ඔයාලා මම අහලා තිබුණු ප්‍රශ්නයකට පිළිතුරක් වශයෙන් වීඩියෝ එකක්. ඉතින් ඔයාලා අහලා තිබුණා මගේ ඉස්සෙල්ලා අර ලිරික්ස් ඇඩ් කරන වීඩියෝ එකට කොහොමද වීඩියෝ එකකට බෑග්ග්‍රවුන්ඩ් එක කළු පාට කරගන්නේ කියලා. ඉතින් මම අද ඒක ගැන කියලා දෙන්න. අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕන ඔයාලගේ බ්‍රවුසර් එකට ගිහිල්ලා black shadow png කියලා ටයිප් කරගෙන සර්ච් කරගන්න. ඊට පස්සේ මේ වගේ සයිට් එකක් එනවා. ඒ සයිට් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ shadow එක ඩිස්ප්ලේ වෙනවා. ඒ shadow එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඒ shadow එක අපිට ඩිස්ප්ලේ වෙනවා. ඒකේ යටටම ගියාට පස්සේ ඔයාලට තියෙනවා download transparent කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඔයාලට shadow එක download වෙනවා ඔටෝම. shadow එක download වුණා. ඊට පස්සේ ඔයාලා යන්න ඕන ඔයාලගේ inshot app එකට. inshot app එකට ගියට පස්සේ සුපුරුදු පරිදිම අපි වීඩියෝ එක උඩ ක්ලික් කරලා new ගිහිල්ලා අපිට අවශ්‍ය pitch එක තෝරගන්නවා. තෝරගෙන හරිය ලකුණු දෙනවා. ඊට පස්සේ ඔයාලට මේකේ time duration එහෙම දාන්න පුළුවන්. මම මේක ගැන ඉස්සෙල්ලා වීඩියෝ එක කරලා තියෙනවා. මේ වීඩියෝ එක බලන ඉස්සෙල්ලා වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවනම් ඉස්සෙල්ලා වීඩියෝ එක ගිහලා බලන්න. ලිරික්ස් ඇඩ් කරන විදිහ සම්පූර්ණයෙන්ම තියෙනවා වීඩියෝ එකේ. ඉතින් මම අද කියලා දෙන්නම් කොහොමද shadow එක ඇඩ් කරගන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන මෙතන ස්ටිකර් කියලා තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන පිච් එකක් වගේ තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන ප්ලස් ලකුණක් වගේ එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තු shadow එක ඔයාලා ගැලරි එකේ තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඒ shadow එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ මෙතනට ඇඩ් වෙනවා ඔටෝම. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ shadow එක ඔයාලට අවශ්‍ය පරිදි බැලන්ස් කරගන්න. මම මේ ආකාරයට බැලන්ස් කරගන්නවා. ඒ ආකාරයට ඔයාලට ගැලපෙන තැනට ඔයාලා බැලන්ස් කරගන්න. බැලන්ස් කරගෙන මෙතන හරි ලකුණ දෙන්න. හරි ලකුණ දීලා මේක අපේ සම්පූර්ණ වීඩියෝ එකේ ඉවර වෙනකම්ම තියෙන්න ඕන. ඒ නිසා අපි කරනවා මෙතන දකුණු පැත්තේ ඊදල උඩ ක්ලික් කරලා වීඩියෝ එන්ඩ් කියන එක දෙනවා. ඊට පස්සේ මේ shadow එක සම්පූර්ණ වීඩියෝ එකටම ජොයින් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන හරි ලකුණ දෙන එක. ඊට පස්සේ ඔයාලා shadow එක ඇඩ් වෙලා ඉවරයි. අද වීඩියෝ එකකින් ගෙනාවේ shadow එක ඇඩ් කරන එක විතරයි. ඔයාලට ලිරික්ස් ඇඩ් කරන විදිය බලන්න ඕන නම් මගේ ඉස්සෙල්ලා වීඩියෝ එකෙන් බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලගේ දන්නේ නැති යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමුදුරු අදට සමුගන්නවා.